සෙට් එක. ඉතින් අද කියන්න ඇවිත් තියෙන්නේ හිටින්න තියෙන බණ්ඩල් එකක් ගැන. ඉතින් ඒ ගැන කලින් කියන්න බැරි වුණාට සමා වෙන්න. ඉතින් අද කියන්න යන්නේ හෙට එන්න තියෙන මෙන්න මේ රේ මිස්ටීරියෝ කියන බණ්ඩල් එක ගැන. ඒක රින්ග් ඉවෙන්ට් එකට තමයි එන්නේ. ඉතින් මෙන්න මේ වගේ ලස්සන කිට් එකකුයි මාස්ක් එකකුයි වෙහිකල් ස්ක්‍රීන් එකකුයි වෝල් එකකුයි තමයි මේකට ඇඩ් වෙන්න තියෙන්නේ. මේක ඉතින් මෙන්න මේ වගේ තමයි වෝල් එක පේන්න තියෙන්නේ. ඉතින් ඒ වෝල් එක සුපිරි වෝල් එකක් මේ වගේ වෙහිකල් ස්ක්‍රීන් එකක් ඇඩ් වෙන්න තියෙනවා. ඉතින් ඉන්නේ වෙහිකල් ස්ක්‍රීන් එක ගන්න කියලා තියෙනවා හරියටම අගෝස්තු 8 හිට මෙන්න මේ බණ්ඩල් එක එනවා. ඉතින් මේක ගැන කලින් කියන්න වුණාට ආයෙ සොරි කියනවා. ඉතින් පස්සේ හරි ඩයමන්ඩ් ටිකක් දාලා මේක ගන්න කියනවා. ඉතින් මොකද මේ බණ්ඩල් එක සුපිරි. ඉතින් අපිට කලින් කියන්න වුණාට සමා වෙන්න ආයෙත්. ඉතින් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. Thank you.